නව ලයිෆ් බොයි ඔලිව් විෂබීෂ වලින් 100%කින් වැඩි ආරක්ෂාවක්. ලයිෆ් බොයි ආරක්ෂාවෙන් නොපියව ඉදිරියට. කොරෝනා වෛරසය පැතිරීම වළක්වන්න සබන් යොදා දෑත් සෝදන්න. සියලු සමීක්ෂණ වාර්තා නැවත නැවතත් තහවුරු කළ ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය. පැත්ත ගියත් ඇත්ත කියන හිරු රාත්‍රී 9:55 සමගින් ඔබ හමු වන මම මලින්ද දිරිමාන. මම ඉෂාරා දේවේන්ද්‍ර. මුලින්ම පුවත් සිරස්තල. නව කොරෝනා ආසාදිතයින් 15ක් කෙසෙල්වත්තෙන් සමස්ත ආසාදිතයින් 269 දක්වා ඉහළට. දිස්ත්‍රික්ක 21ක ඇඳිරි නීතිය හෙට සිට ලිහිල් කෙරේ. රාජ්‍ය ආයතන ක්‍රියාකාරීත්වය ගැන ආයතන ප්‍රධානීන්ට උපදෙස් මාලාවක්. බස් රථවල වාඩිවීම සිග්සැග් ක්‍රමයට. පෞද්ගලික බස් හිමියන් දහවනයට බැහැ කියයි. ආණ්ඩුව මැතිවරණයේ පැවැත්වීමේ උත්සාහයක සමගි ජන බලවේගයින් චෝදනා. පාස්කු ප්‍රහාරයෙන් පසු තවත් එවැනි ප්‍රහාරයක් සැලසුම් කර තිබූ බවට විමර්ශනවලදී අනාවරණ වේ. පාසුවිරදා ත්‍රස්ත ප්‍රහාරයෙන් පසුව තවත් එවැනි ප්‍රහාරයක් සැලසුම් කර තිබූ බවට විමර්ශනවලදී අනාවරණ වූ බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී ජාලිය සේනාරත්න මහතා පවසනවා. පාස්කු ප්‍රහාරයට අදාළ විමර්ශනවල ප්‍රගතිය සම්බන්ධ දැනුවත් කිරීමේ ප්‍රවෘත්ති සාකච්ඡාවකට එමින් ඔහු මේ බව අනාවරණ කළා. පාස්කු ඉරුදින ප්‍රහාරය සම්බන්ධ අත්අඩංගුවට ගැනීම සම්බන්ධයෙන් සමාජ මාධ්‍ය ජාලාවල බරපතල ආකාරයේ විවේචනාත්මක ප්‍රකාශ ඉදිරිපත් කරනවා. එක් විවේචනයක සඳහන් වුණා එක්තරා නීතිඥවරයෙක් තම සේවාදායකයෙක් සමග කරන ලද දුරකථන සංවාදයක් හින්දා අත්අඩංගුවට ගැනීම කරලා තියෙනවා කියලා. එම තත්ත්වය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තරයේ ප්‍රතික්ෂේප කරනවා. මෙම නීතිඥවරයා සම්බන්ධව ප්‍රමාණවත් තොරතුරු සහිතව විමර්ශන ගණනාවක් කරලා තමයි මෙම අත්අඩංගුවට ගැනීම කරලා තියෙන්නේ. මේ විමර්ශනයේ අනාවරණ වෙලා තියෙනවා යම් යම් සංවිධාන ඇති කරලා නායකත්වයේ දෙමින් කටයුතු කරපු තැනැත්තන් පිළිබඳව මේ අත්අඩංගුවට ගත් අය අතර ඒ තැනැත්තන් ඉන්නවා. මුල් අවස්ථාවේදී සහරාන්න ඇතුළු කණ්ඩායම බුද්ධ්‍යංශ නොමග යැවීම සඳහා එම බෙදී වෙන්වීමක් හුවා දක්වලා තියෙනවා. ඒ හරහා උත්සාහ කරලා තියෙනවා මේ රට තුළ පළවෙනි බෝම්බ ප්‍රහාර මාලාවෙන් පස්සේ යම් කිසි දිනකදී නැවත දෙවෙනි බෝම්බ ප්‍රහාර මාලාවක් සිදු කිරීම සඳහා එම සැලසුම් ව්‍යර්ථ කිරීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ මේ විමර්ශනවලට හැකියි තියෙනවා. ඒ සැලසුම් සඳහා ආධාර කළ අනුබල දුන්න සහාය දුන්න සහ ඒ සඳහා පෙළඹවීම කළ තැනැත්තන් පිළිබඳව මේ වෙන විට තොරතුරු අනාවරණය කරගෙන තියෙනවා. මේ වෙන විට අනාවරණය කරගෙන තියෙනවා යම් දකුණු ආසියානු කලාපයේ රටකට සිදු කරන ලබන ප්‍රහාරයකින් පස්සේ එම සැකකරුවන් ශ්‍රී ලංකාව තුළ ආරක්ෂක ස්ථානයක් වශයෙන් සංගවා තබා ගැනීමට උදව් උපකාර කිරීම සඳහා කටයුතු සූදානම් කරලා තියෙන බව. නීතිඥ සම්බන්ධයෙන් මොහුගේ සම්බන්ධතාවය මොන ආකාරයේද? බෝම්බ කරුවන් සමග එක්ව යම් යම් සංවිධාන පිහිටුවාගෙන ඒ සංවිධාන ඔස්සේ තරුණ කණ්ඩායම් හරහා අන්තවාදයේ පැතිරවීම සඳහා කටයුතු කරලා තියෙන බවට තොරතුරු අනාවරණය වෙලා තියෙනවා. මීට පෙර ඌ අත්අඩංගුවට ගෙන නොමැත්තේ යම්කිසි දේශපාලන රැකවරණයක් නිසාද කියලා පාසුක ප්‍රහාරයෙන් පස්සේ මාස 2-3ක් ඇතුළත ගෙනලා විමර්ශන කරලා තියෙනවා. යම්කිසි අවස්ථාවකදී ඒ විමර්ශන අඩපණ වෙලා තිබුණා. නමුත් අලුතෙන් හොයාගත්ත කරුණුත් එක්ක ඒ විමර්ශන නැවත ආරම්භ කරලා ඉදිරියට කරගෙන යනවා. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට විරුද්ධව යම්කිසි විමර්ශන කටයුත්තක් මේ වෙලාවේ පැවැත්වෙනවද? ඔහු අත්අඩංගුවට ගැනීමට සූදානමක් පවතිනවද? ඇත්තටම සමාජ මාධ්‍ය දාලාවල මේ පළවෙනි මත හරහා අපි විමර්ශන කරන්නේ නැහැ. අපි විමර්ශන කරන්නේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට එළඹෙන කරුණු මත. ඒ කරුණු අනුව මේ වෙන විට එවැනි විමර්ශනයක් නැහැ. හිටපු පොලිස්පතිතුමා සම්බන්ධයෙන් දැනට පරීක්ෂණ අවසන් කරලා තියෙන්නේ. ඒක වෙනම කරන ලබන විමර්ශනයක්. ඒ විමර්ශන කටයුතු පවත්වාගෙන යනවා. චෝදනා පත්‍ර ගොනුකොල්ල නැහැ. වැඩබන්න පොලිස්පතිතුමා විසින් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රිචාඩ් බදුද්දීන්ට විරුද්ධව පරීක්ෂණයක් පැවැත්වුවා. ඔහුට කිසිම චෝදනාවක්
නොමැති බව සඳහන් කරමින් එතුමා විසින්ම ලිපියකුත් නිකුත් කරා. නැවත CID එකට මොහු කැඳවුවේ නව පැමිණිල්ලකටද නැත්නම් පෙර පැමිණිල්ලටද? පැමිණිල්ලක් නැහැ මේ සම්බන්ධයෙන්. මේ සිද්ධියට අදාළව තොරතුරු වාර්තා වෙලා තියෙන මේ බෝම්බ ප්‍රහාරයත් එක්ක එක්තරා අවස්ථාවකදී කමිටුවක් පත් කරනවා පුද්ගලයන් 3 දෙනෙක් සම්බන්ධයෙන් තොරතුරු තියෙනවා නම් මහ ජනතාවට ලබා දෙන්න කියලා. ඒ පැවැත්වෙන ලද විමර්ශන වල ප්‍රතිඵලයක් හැටියට ඒ වෙන විට ඔවුන්ට විරුද්ධව තොරතුරු අනාවරණය වෙලා නැහැ කියලා වාර්තා කරලා තියෙනවා. ඒ වාර්තා සම්බන්ධෙනුත් මේ වෙනකොට පොලිස් විශේෂ විමර්ශන ඒකකයේ මගින් විමර්ශනය කරනවා ඇයි එවැනි වාර්තාවක් දුන්නේ කියලා. ඇඳරි නීතිය ලිහිල් කිරීමට කටයුතු කළද COVID-19 වෛරසය පාලනය කිරීම සඳහා සෞඛ්‍ය බලධාරීන් විසින් සපයා ඇති උපදෙස් සහ රජය විසින් පනවා ඇති සීමාවන් පිළිපදින ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. දිවයිනේ දිස්ත්‍රික්ක 4කට හැර සෙසු දිස්ත්‍රික්ක සඳහා ඇඳරි නීතිය හෙට පෙරවරු 5ට తాවකාලිකව ඉවත් කෙරෙන අතර ඇඳරි නීතිය යලි රාත්‍රී 8ට පැනවෙනු ඇති. කෙසේ වෙතත් දිස්ත්‍රික්ක කිහිපයක පොලිස් බල ප්‍රදේශ කිහිපයක් සඳහා ඇඳරි නීතිය නැවත දැනුම් දෙනතුරු අඛණ්ඩව ක්‍රියාත්මකයි. මේ අතර 22 වෙනිදා දක්වා ඇඳරි නීතිය බලපැවැත්වෙන දිස්ත්‍රික්කවල දුම්රිය හෝ බස් රථ දහවනයක් සිදු නොවන බව මගී ප්‍රවාහන කළමනාකරණ අමාත්‍ය මහින්ද අමරවීර මහතා සඳහන් කළා. දවසේ පුවත ජනාධිපති මාධ්‍යංශයේ ඊයේ නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ COVID-19 වෛරසය ව්‍යාප්තියත් සමග අනුගමනය කළ දැඩි ක්‍රියාමාර්ග නිසා අත්කරගත් ප්‍රගතිය හමුවේ ඇඳරි නීතිය ලිහිල් කිරීමට රජය තීරණය කර ඇති බවයි. ඒ අනුව කොළඹ, ගම්පහ, කළුතර සහ පුත්තලම දිස්ත්‍රික්ක හැර සෙසු දිස්ත්‍රික්කවල දැන් ක්‍රියාත්මක ඇඳරි නීතිය හෙට පෙරවරු 5ට ඉවත් කර රාත්‍රී 8ට යලි පැනවීමට නියමිතයි. ඉන්පසු නැවත දැනුම් දෙන තුරු මෙම දිස්ත්‍රික්කවල ඇඳරි නීතිය සෑම දිනකම ක්‍රියාත්මක වන්නේ රාත්‍රී 8 සිට පසුදා අලුයම 5 දක්වා පමණයි. කෙසේ වෙතත් මහනුවර, කෑගල්ල සහ අම්පාර දිස්ත්‍රික්කවලට අයත් අලවතුගොඩ, අකුරණ, වරකාපොළ සහ අක්කරේපත්තු පොලිස් බල ප්‍රදේශ තුළ ඇඳරි නීතිය ඉවත් නොකොට දිගටම ක්‍රියාත්මක කරනු ඇති. මේ අතර කොළඹ, ගම්පහ, කළුතර සහ පුත්තලම දිස්ත්‍රික්කවල පොලිස් බල ප්‍රදේශ කිහිපයකට හැර සෙසු පොලිස් බල ප්‍රදේශවල අප්‍රේල් 22 වෙනි බදාදා සිට උදෑසන 5ට ඇඳරි නීති ඉවත් කර රාත්‍රී 8ට යලි ක්‍රියාත්මක කිරීමට නියමිතයි. ඒ අනුව කොළඹ දිස්ත්‍රික්කයට අයත් කොටහේන, ග්‍රෑන්ඩ් පාස්, බම්බලපිටිය, කෙසෙල්වත්ත, මරදාන, ගොතටුව, මුල්ලේරියාව, වැල්ලම්පිටිය, ගල්කිස්ස, දෙහිවල සහ කොහුවල යන පොලිස් බල ප්‍රදේශවල අඛණ්ඩව ඇඳරි නීතිය ක්‍රියාත්මක කරනවා. ගම්පහ දිස්ත්‍රික්කයට අයත් ජාඇල, කොච්චිකඩේ සහ සේදුව පොලිස් බල ප්‍රදේශවලටද, පුත්තලම දිස්ත්‍රික්කයට අයත් පුත්තලම, මාරවිල සහ වෙන්නප්පු යන පොලිස් බල ප්‍රදේශවලටද ඇඳරි නීතිය අඛණ්ඩව ක්‍රියාත්මක කරනු ඇති. කළුත්තර දිස්ත්‍රික්කයේ ඇඳරි නීතිය අඛණ්ඩව ක්‍රියාත්මක වන්නේ බණ්ඩාරගම, පයාගල, බේරුවල සහ අලුත්ගම යන පොලිස් බල ප්‍රදේශවලටයි. මීට අමතරව හුදකලා ප්‍රදේශ ලෙස නම් කර ඇති ප්‍රදේශවලට ඇතුළු වීම හෝ පිටවීම සම්පූර්ණයෙන්ම තහනම් වන අතර ඇඳරි නීතිය අඛණ්ඩව ක්‍රියාත්මක පොලිස් බල ප්‍රදේශවල අත්‍යවශ්‍ය සේවා සඳහා ප්‍රධාන මාර්ග ඔස්සේ ගමනාගමනයට ඉඩ ලැබෙන බව ජනාධිපති මාධ්‍යංශය සඳහන් කළා. තාවම කොවිඩ් පහව ගිහිල්ලා නැහැ. තාවම කොවිඩ් පැතිරීම සම්පූර්ණයෙන් ඉවත්ව ගිහිල්ලා නැහැ. ඒ හුදෙක්ම කරලා තියෙන්නේ අත්‍යවශ්‍ය සේවා සහ රැකියාවල යන හැටියට ඒ රැකියාවලට යන්න. ඉතින් ඒ කට්ටියට යනවා මිසක් මේ අපිට ඕන සති පහක් අපි ගෙවල් වල ඇතුලේ හිටියා. ඒකින්ද එළියට බහලා දැන් පොඩ්ඩක් රවුමක් ගහන්න උන අර මෙයන්. ඒකකට මේ දාලා තියෙනවා. අපේ රටවාසී ජනතාව විශාල කැපකිරීමක් කරා සති පහක් තුලට. අපි ජනතාවට ආචාර කරනවා මේ කරපු දෙයට. ඉතින් ජනතාව මේ කැප කරලා ලබාගත් මේ තත්වය තවදුරටත් ඉදිරියට අඩු කරගෙන කොවිඩ් මේ රටෙන් ඉවත් කරන්න කටයුතු කරනවා මිසා කොවිඩ් පතුරු වීමට කටයුතු කළ යුතු නැහැ. එහෙමනම් ඔබ කළ යුත්තේ අර කිව්ව ශාරීරික දුරස්ථභාවයන් රැකගෙන වෛද්‍ය විශේෂඥවරුන් කියපු ආකාරයට තමුන්ගේ වෘත්තියේ නියැලෙන්න ගමන් කරන්න. වෘත්තිය කරන ස්ථානයේ අපි දවස් සති 5කට පස්සේ හම්බුනේ පොඩි චැට් එකක් දාමු උගල එකතු වෙලා සමත්ත ශාරීරික දුරස්ථභාව නැති කරලා ඒ වගේ පාඩි දාන්න යන්නේ නැහැ. තමුන්ගේ යුතුයකම විය යුත්තේ කොවිඩ් 19 වෛරසය තමුන්ගේ ඇඟට ඇතුළු නොකරගෙන ගෙදරින් පිට වෙලා ගිහිල්ලා ඇඟට ඇතුළු නොකරගෙන නැවත ගෙදරට එන එකයි තියෙන්නේ. තවදුරටත් සමහර දිස්ත්‍රික්කවල පසුගිය සති කිහිපය තුල වාර්තා වුණු රෝගීන් හා ඔවුන්ගේ ආශ්‍රිතයන් සම්බන්ධයෙන් සොයා බැලීමේදී අපිට ඉදිරියේදී තර්ජනයක් ඇතිවිය හැකියි. මේ කාලවකවානු ඔබට විවෘත වුණත් ඔබ එදිනෙදා දෛනික කටයුතු කරත් කිනිකා අතර පරතරය පවත්වාගෙන කටයුතු කරන්න. හොඳින් අත්සේදීම සෞඛ්‍ය පුරුදු ඒකම ශ්වසන රෝග ලක්ෂණ තියෙනවා නම් වහාම වෛද්‍යවරුන් වෙත යොමු වීම ඒක ඉතාම අත්‍යවශ්‍ය කාරණයක් මේ වෙලාවේදී. සංදර්ශන, සාද, සෙනග ගැවසෙන ස්ථාන වලට යෑමේදී ඔබ මේ ක්‍රියාවලිය අමතක කරන්න එපා.
රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය පවසන්නේ රට යථා තත්ත්වයට පත් කිරීම සඳහා තම සංගමය විසින් හඳුන්වා දුන් යෝජනා අනුව ක්‍රියාත්මක වන්නේ නම් COVID-19 වෛරසය පාලනයකින් යුක්තව එදිනදා කටයුතු සිදු කළ හැකි බවයි. දැඩි සංචරණ සීමාවන් මැද්දේ පවත්වාගෙන යන රට සාමාන්‍ය ජන ජීවිතය පවත්වාගන්නේ කොහොමද කියන කාරණය රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය මූලධර්මයන් ඇතුළත් කරන ලද ලියකියවිල්ල අතිගරු ජනාධිපතිතුමා මුණ ගැහිලා බාර දුන්නා අප්‍රේල් මාසයේ 4 වෙනිදා. මේ අවදානම් සහ අවදානම් නැති කලාප අඳුනගන්නේ කොහොමද? දැඩි අවදානම් කලාප අඳුනගන්නේ ඒ කලාප සාමාන්‍ය ජන ජීවිතය කරා ගෙන යන්නේ කොහොමද කියලා අපි ක්‍රමවේදයක් අතිගරු ජනාධිපතිතුමාට බාර දුන්නා. රට සාමාන්‍ය ජන ජීවිතයට ගේන්න ගන්නා උත්සාහයන් මෙම මූල ධර්මයන්ට පටහැනිව නොගොස් ක්‍රියාවලිය සිද්ධ කිරීම තුළින් අපිට මේ රටේ COVID-19 පාලනයකින් යුක්තව රටේ සාමාන්‍ය ජන ජීවිතය ඇති කර ගන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. මේ අතර ට්විටර් සමාජ මාධ්‍ය හරහා විශේෂ නිවේදනයක් නිකුත් කරමින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසන්නේ ඇඳරි නීතිය ලිහිල් අයුරින් ක්‍රියාත්මක කිරීමට රජය තීරණය කර ඇත්තේ කොරෝනා උවදුර මර්ධනය කිරීම සහ සමගාමීව රටේ ආර්ථිකය රාජ්‍ය යාන්ත්‍රණය සහ පුද්ගල ආර්ථිකය නොකඩවා පවත්වාගෙන යාම යන කරුණු සලකා බලා මේ අවස්ථාවේදී ඉතා වගකීමෙන් කටයුතු කිරීම සමස්ත රටවැසියන්ගේ යුතුයකමක් බවත් සෞඛ්‍ය බලධාරීන් විසින් සපයා ඇති උපදෙස් සහ රජය විසින් පනවා ඇති සීමාවන් නිසි ලෙස පිළිපදිමින් මෙම අභියෝගයේ ජයග්‍රහණය කිරීමට සහාය වන ලෙසත් ජනාධිපතිවරයා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. මේ අතර ඇඳරි නීතිවත් කිරීමත් සමග එදිනදා කටයුතු ආරම්භ කිරීම සඳහා රජයේ කාර්යාලය විසින් අනුගමනය කළ යුතු මාර්ගෝපදේශ මාලාවක් ජනාධිපති ලේකම් ආචාර්ය පී.වී. ජයසුන්දර මහතා විසින් අදාළ ආයතන වෙත යොමු කර තිබෙනවා. ඒ අනුව සියලුම රජයේ කාර්යාලවල සමාජ දුරස්ථ භාවය පවත්වා ගැනීම, මුහුණු ආවරණ පැළඳීම, අත්සේදීම සහ අනෙකුත් සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් දැඩි අනුකූලතාවයක් සහතික කළ යුතුයි. ඇඳරි නීතිය ලිහිල් කළ පසු දෙපාර්තමේන්තු සංස්ථා බැංකු ඇතුළු රාජ්‍ය ආයතන සාමාන්‍ය පරිදි ක්‍රියාත්මකව තැබීමට උපදෙස් දී තිබෙනවා. කොළඹ දිස්ත්‍රික්කය ඇතුළත රාජ්‍ය ආයතනවල සේවක පිරිසෙන් 3/1 සේවයට වාර්තා කළ යුතු අතර අනෙක් දිස්ත්‍රික්කවල රාජ්‍ය ආයතනයන්හි කාර්ය මණ්ඩලයෙන් 50%ක් සේවයට වාර්තා කළ යුතුයි. සියලු රාජ්‍ය ආයතනවල සේවයට වාර්තා නොකරන කාර්ය මණ්ඩල සමාජිකයන් නිවසේ සිට සිය රාජකාරිය ඉටු කළ යුතු බවටද නියම කර තිබෙනවා. සේවයට වාර්තා කළ යුතු සේවක සංඛ්‍යාව සහ පැමිණිය යුතු සේවකයන් පිළිබඳ තීරණ ගැනීම ආයතන ප්‍රධානියා සතුයි. මේ අතර පෞද්ගලික අංශයේ ආයතන පෙරවරු 10ට විවෘත කරන ලෙසට රජය නියම කර තිබෙනවා. මේ අවස්ථාවේදී රාජ්‍ය යාන්ත්‍රණය ක්‍රියාත්මක විය යුතු ආකාරය පිළිබඳව පැහැදිලි චක්‍රලේඛයක් ජනාධිපති ලේකම්තුමා ඊයේ නිකුත් කරා. මේ අවස්ථාවේදී සියලුම රාජ්‍ය සේවකයන් නැවත සේවයට කැඳවීමක් සිද්ධ වන්නේ නැහැ. ආයතන ප්‍රධානීන් Tamanගේ අවශ්‍යතාවය අනුව කැඳවිය යුතු කාර්ය මණ්ඩල කවුද කියලා තීරණය කරලා දැනුවත් කිරීම සිදු කරයි. ඒ මොහොතේ දැනට අත්‍යවශ්‍ය සේවාවල නොයෙදෙන කාර්ය මණ්ඩල ඔබගේ ආයතන ප්‍රධානීන් ඔබට මේක පිළිබඳව දැනුවත් කරන තුරු රාජකාරියට වාර්තා කිරීමකින් තොරව මේ අවස්ථාවේ සිටින්න කියන එක තමයි ඉල්ලන්න තියෙන්නේ. අඩු කාර්ය මණ්ඩලයකින් උනත් රාජ්‍ය සේවය අඛණ්ඩව පවත්වාගෙන යාම තමයි මෙතනදී අදහස් කරන්නේ. පුද්ගලික අංශයේ කටයුතු ආරම්භ වෙන්න වෙනම වෙලාවක් යෝජනා කරලා තියෙනව නේද? උදේ 10 කියන එක යෝජනා කරලා තියෙනවා. නමුත් දැනට මේ ගයිඩ්ලයින් එක ඉෂු කරලා තියෙන රාජ්‍ය අංශයට. ඒතකොට පෞද්ගලික අංශයත් බලාපොරොත්තු වෙනවා මේ ගයිඩ්ලයින් එක අනුවම Tamanගේ වැඩ කටයුතු සංවිධානය කරගනී කියලා. හෙට කොහොමද පොලිසියේ හැසිරීම? මේ අවස්ථාවේදී නිරීක්ෂණය කරනවා මහ ජනතාව මේ COVID-19 කියන රෝග ව්‍යාප්තිය වැළැක්වීම සඳහා රජයට මොන ආකාරයේ සහායක් ලබා දෙනවද කියන කාරණේ. ඉතින් අපි අපේක්ෂා කරන්නේ ඔබට අත්‍යවශ්‍ය කාරණයක් නැත්නම් කවුරුත් එන්න එපා. මේ අතර 22 වන බදාදා ඇඳරි නීතිය ලිහිල් කිරීමෙන් පසු රාජ්‍ය ආයතන විවෘත කිරීම පිළිබඳ උපදෙස් සඳහන් කරමින් ජනාධිපති මාධ්‍යාංශයේ නිවේදනයක් නිකුත් කර තිබෙනවා. එහි දැක්වෙන්නේ අමාත්‍යාංශ ලේකම්වරුන් දෙපාර්තමේන්තු සහ සෙසු ආයතන ප්‍රධානීන් 22 වන බදාදා සිට රැස් වී තම ආයතනවල ඉදිරි ක්‍රියාකාරීත්වය සැලසුම් කළ යුතු බවයි. අප්‍රේල් 22, 23 සහ 24 දිනවල කොළඹ දිස්ත්‍රික්කයේ ආයතනවල ප්‍රධානීන් තම නියෝජ්‍ය ප්‍රධානීන් ඇතුළු සෙසු මුල් පෙළේ නිලධාරීන් රැස්කොට ඒ ආයතනයේ සේවයට කැඳවන කාර්ය මණ්ඩල සමාජික සංඛ්‍යාව සහ ඔවුන්ට පැවරෙන කාර්යභාරය ආදිය තීරණය කළ යුතු බව අදාළ නිවේදනයේ සඳහන්. එලෙස ලබා ගන්නා තීරණ මත පදනම් වූ ක්‍රියාකාරී සැලැස්මක් සම්පාදනය කොට අප්‍රේල් 27 වන සඳුදා සිට එය ක්‍රියාත්මක කර සිය සැලසුම් පිළිබඳව ජනාධිපති ලේකම්වරයා දැනුම්වත් කරන ලෙසටද රාජ්‍ය ආයතන ප්‍රධානීන්ට උපදෙස් දී තිබෙනවා. මේ මාස 22 වෙනිදා දක්වා ඇඳරි නීතිය බලපෑවතුන දිස්ත්‍රික්කවල දුම්රිය හෝ බස් රථ ධාවනයක් සිදු නොවන බව මගේ ප්‍රවාහන කළමනාකරණ අමාත්‍යාංශය නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළා.
ඒ අනුව හෙට දිනේදී ඇඳරි නීතිය ඉවත් කරන ප්‍රදේශවල දුම්රිය 4ක් පමණක් ධාවනය කරන අතර කොළඹට ධාවනය වීමට නියමිතව තිබූ කාර්යාල දුම්රිය සියල්ල අවලංගු කර තිබෙනවා. අග්නිකාම මන්දිරයේ පැවති සාකච්ඡාවකදී අපි දිගින්දිගටම කරුණු දැක්වුවා මේ දුම්රිය ධාවනය කිරීම මේ අවස්ථාවේ තරම් සුදුසු නැහැ කියන එක. තාමත් දාල අර්බුදය පහව ගිහිල්ලා නැති පසුබිමක අවුරුටත් දුම්රිය ධාවනය කිරීමෙන් බරපතල තත්ත්වයක් ඇති වෙන්න පුළුවන් කියන එක මේ රෝගී පැතිරීම සම්බන්ධයෙන් අපි කරුණු දැක්වුවා. මේ අවස්ථාවේදී සෞඛ්‍ය අධ්‍යක්ෂයන් රාමවරයා යෝගිමාන් දම්දාතුමා ඇතුළු ඒ බලධාරීන් මේ සම්බන්ධයෙන් අවධානය යොමු කරලා අධිකාරි ජනාධිපතිතුමාගේ නියෝගයකට අනුව හෙට උදෑසන ඇඳිරි නීතිය බලපෑම් ප්‍රදේශ හරහා ධාවනය කිරීමට නියමිතව තිබූ සියලුම බින්දුවන් අවලංගු කරන්න තීරණය කළා තියෙනවා. ඒ අනුව හෙට උදෑසන කොළඹ දක්වා ධාවනය වීමට නියමිත තිබූ කාර්යාල දුම්රියන් ධාවනය නොවනවා. ඒ වගේම එළියත්තේ සිට ඉන්දුරුව දුම්රිය ස්ථානය දක්වා දුම්රියක් ඇඳිරි නීතිය ඉවත් කිරීමෙන් පසුව ඒ ප්‍රදේශ හරහා ධාවනය කරන්න කටයුතු කරනවා. මහව දුම්රිය ස්ථානයේ ඉඳලා පොඩ්ඩහයක දක්වා දුම්රියක් ධාවනය කරන්න බඳ කටයුතු යොදලා තියෙනවා. ඒ අර කොළඹ දක්වා කිසිදු දුම්රියක් ධාවනය වෙන්නේ නැහැ කියන එකයි හෙට දවස තුල දැන්ට තියෙන තීරණය. මේ අතර ඇඳරි නීතිය පැන වූ කාල සීමාව තුළ ඒ උල්ලංඝනය කළ පුද්ගලයන් 33155 දෙනෙකු අත්අඩංගුවට ගෙන ඇති අතර පොලිස් බහරයට ගැනුණු වාහන සංඛ්‍යාව 8519ක්. මේ අතර සිල්ලරට මත්පැන් අලව කිරීම සඳහා වූ සුරාබදු බලපත්‍රවලත් ස්ථාන ඒ ප්‍රදේශවල ඇඳරි නීතිය ලිහිල් කරනු ලබන කාල සීමාවට යටත්ව නැවත විවෘත කිරීමට අවසර දී ඇති බව සුරාබදු දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. ජනතාව තීරණය කරන්න ඕනේ ජනතාවට අත්‍යවශ්‍ය මොනවද කියන කාරණේ. පෞගිය මාසයක කාලය තුළ ශ්‍රී ලංකා පොලිසිය වැටලීම් කරලා තියෙනවා 18118ක් නීති විරෝධී මත්පැන් පෙරීම සම්බන්ධ වැටලීම්. ඒ සම්බන්ධයෙන් 18215 දෙනෙක් අත්අඩංගුවට අරන් තියෙනවා ලංකාව පුරාම. ඇඳරි නීතිය කඩ කරපු පුද්ගලයන් සම්බන්ධයෙන් අධිකරණය මේ කටයුතු හෙට දිනේ සිට ආරම්භ වෙනවද? හෙට අධිකරණ විවෘත වෙන්නේ නැහැ. සාමාන්‍ය නඩු කටයුතු සඳහා මේ COVID-19 කියන රෝග තත්ත්වය මත දැන්ට ගෙන යන විශේෂ වැඩපිළිවෙල අවසන් වුණාට පස්සේ අපි තීරණය කරනවා ස්ථිර වශයෙන්ම එයාට සම්බන්ධයෙන් මොකද කරන්න කියලා. අද දිනේත් නීති විරෝධී මත්පැන් වැටලීම් ප්‍රදේශ රැසකම ක්‍රියාත්මක කෙරුණා. දින 19කට පසු දඹුල්ල විශේෂිතාර්ථක මධ්‍යස්ථානය අද පෙරවරු 6ට විවෘත කරනු අතර ලොරි 5000කින් පමණ එළවලු තොග රැගෙන තිබීම හේතුවෙන් මාර්ග රැසකම දිගු පෝලිම් දක්නට ලැබුණා. ආර්ථික මධ්‍යස්ථානයේ වෙළඳ සංගමයේ එළඹුණු තීරණයක් අනුව පෙරවරු 6 සිට පස්වරු 6 දක්වා ඒ විවෘතව තැබීමටත් පස්වරු 6 සිට රාත්‍රී 8 දක්වා පිරිසුදු කිරීමේ කටයුතු සිදු කිරීමටත් නියමිතයි. ඇඳරි නීතිය ලිහිල් කිරීමට රජය ගෙන ඇති තීරණයත් සමග පෑලියගොඩ මත්ස්‍ය වෙළඳපොළට අද දිනේ වෙළඳුන් සහ පාරිභෝගිකයන් විශාල පිරිසක් පැමිණ සිටියා. ඉදිරියේදී මෙම තත්ත්වය තවදුරටත් වර්ධනය වනු ඇති බවත් මාළු බිල ගණන්ද පහළ යනු ඇති බවත් වෙළඳුන් පෙන්වා දුන්නා. COVID-19 වෛරස ව්‍යාප්තියත් සමග මෙරටට පැමිණීමට නොහැකිව විදේශ රටවල සිටින ශ්‍රී ලාංකික සිසුන් යළිගෙන්වා ගැනීමට නියමිත අතර ගුවන්තොටුපළ අධ්‍යක්ෂ ශිහාන් සොමනසේකර මහතා පැවසුවේ ඒ යටතේ ප්‍රථමයෙන් සාක් රටවල ඉගෙනු ලබන සිසුන් දෙවැනිට ගෙන්වා ගන්නා බවයි. එහි පළමු අධීර යටතේ පාකිස්තානයේ සිට සිසුන් 113 දෙනෙකු අනිද්දාත් ඉන්දියාවේ සිට සිසුන් 102 දෙනෙකු ඉදිරි සතියේදීත් ගෙන්වා ගැනීමට නියමිතව තිබෙනවා. ඇඳරි නීතියත් සමග මහල් නිවාස වාසීන්ගේ ආතතිය දුරු කිරීමේ අරමුණින් ආරක්ෂක අංශ විසින් ක්‍රියාත්මක කරන සංගීත ප්‍රසංගමාලාවේ තවත් අධීරක් ශ්‍රී ජයවර්ධනපුර රෝහල පිහිට වූ තවුසන් ප්ලාසා නිවාස සංකීර්ණ අභියසදී පැවැත්වුණා. දවසේ පුවත දේශීය විරුවන් උදෙසා නොමිලේ පිදෙන ආවරණය විරු අභිමන් ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් වෙතින්. අද දිනය තුළ තවත් රෝගීන් 17 දෙනෙකු හඳුනා ගැනීමත් සමග මෙරටින් වාර්තා වන COVID-19 ආසාදිතයන් ගණන 271 දක්වා ඉහළ ගියා. අද හඳුනාගෙනු ආසාදිතයන් අතරින් 15 දෙනෙකුම කොළඹ කෙසෙල්වත්ත බණ්ඩාරනායක මාවතෙන් හමු වූවන් වීම විශේෂත්වයක්. කොළඹ කෙසෙල්වත්ත බණ්ඩාරනායක මාවත 146 වත්ත ප්‍රදේශයෙන් දැනට වාර්තා වී ඇති COVID-19 ආසාදිතයන් ගණන 25ක්. ඒ අතරින් 15 දෙනෙක්ම වාර්තා වුණේ අද දිනය තුලයි. ඔවුන් සියලු දෙනාම මීට පෙරම ප්‍රදේශයෙන් වාර්තා වූ කාන්තාව සමග සමීප සම්බන්ධතා පැවැත්වූ අසල්වාසීන්. නිවෙස්වල රැඳී සිටියේදී සිදු කළ PCR පරීක්ෂණ මගින් තහවුරු කර ගැනුණු ආසාදිතයන් 12 දෙනෙකු අද පස්වරුවේ මුල්ලේරියාව පිහිටි නැගෙනහිර කොළඹ මූලික රෝහල වෙත රැගෙන යනු ලැබුවා. ඊට අමතරව ඊයේ දිනේදී රෝහල්ගත කරන රෝගීන් දෙදෙනෙක් සැකපිට
පුජ්‍යලයක සතිය ප්‍රතිශත උන තිබු පුජ්‍යලෙක් අනෙක් පුජ්‍යලා ගර්භණී කාන්තාවක් දෙදෙනාටම රෝගය වැළඳී තිබෙනවා. මොවුන් එතකොට ඔක්කොමලාම එක පවුලේ කට්ටියද ඥාති හිතවත්කම් තියෙනවද කොහොමද? නෑ ඥාති හිතවත්කමක් කියලා විශේෂයක් නෑ. ඔක්කොම අවට ගෙවල් වල අය. ඒ කියන්නේ අපිට අඳුන ගන්න තරම් පැහැදිලි සාධක නැහැ. මොකද ගෙවලුත් තැනින් තැන විසිරිත් ගෙවල් වලින් අපිට හම්බෙලා තියෙන එකම ගෙවල් කොටසක් නෙමෙයි. ප්‍රදේශයේ තවත් පිරිසක් නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කිරීමටද පියවර ගැනුණා. මෙතර ආසාදිත කාන්තාවගේ ස්වාමි පුරුෂයාට සහ පුතුන් දෙදෙනාටද වෛරසය ආසාදිත බව තහවුරු වීම හේතුවෙන් ඔවුන්ගේ ආශ්‍රිතයන් 60 දෙනෙකුගෙන් PCR පරීක්ෂණ සඳහා ජෛව පටල සාම්ප්‍රල ලබා ගත්තා. බණ්ඩාරනායක මාවතේ ඒ සම්පූර්ණ ඒ වත්තම මේ වන විට ලොක්ඩවුන් කරලා තියෙන්නේ. එහි ඉතුරු සියලුම දෙනාගේ සාම්පල ලබා ගැනීම සිදු කරනු ලබනවා. ඇඳිරි නීතිය පාරේ ක්‍රියාත්මක වුණත් වත්ත තුල අසල්වැසි අයත් එක්ක කිසිසේත්ම මොවුන් දුරස්ථභාවය තබාගෙන නැහැ. කැරම් ක්‍රීඩාවේ යෙදෙනවා, ඕමි ගහනවා, වෙනත් ක්‍රීඩාවන් කරනවා. ආහාර හුවමාරු කරගන්නවා. මේ නිසා මේ වතු තුල මේ පැතිර යන්නට පුළුවන්. වැලිසර නිරෝධායන මධ්‍යස්ථානයේ රඳවා සිටි කෙසෙල්වත්ත බණ්ඩාරනායක මාවතේ 146 වත්ත ප්‍රදේශීය පදිංචිකරුවන් 6 දෙනෙක් ඊ රාත්‍රියේදී ආසාදිත බව තහවුරු කර ගැනුණා. ඊයේ වාර්තා වූ COVID-19 ආසාදිතයන් අතුරින් තවත් තිදෙනෙකු වාර්තා වුණේ ඔළුවිල් නිරෝධායන මධ්‍යස්ථානයේ. මේ මොහොත වනකොට මා සිටින්නේ ඔළුවිල් වරාය පරිසරයේ නාවික හමුදාව විසින් පවත්වාගෙන යන නිරෝධායන මධ්‍යස්ථානයේ ඉදිරිපිට. පසුගිය දින කිහිපය තුළ ජායල ප්‍රදේශයෙන් 75 දෙනෙකු මෙම ස්ථානයේ නිරෝධායන සඳහා රැගෙන ආවා. ඉන් තිදෙනෙක් ඊයේ COVID ආසාදිත බව වෛද්‍ය පරීක්ෂණ වලින් තහවුරු වුණා. දැනට මෙම ස්ථානයේ 72 දෙනෙක් නිරෝධායන වෙන බව නාවික හමුදාව සඳහන් කරනවා. අනෙක් ආසාදිතයා කෑගල්ල තුල්හිරිය ප්‍රදේශයේ පදිංචිකාරණියක්. ඇය COVID-19 ආසාදිත බව මීට පෙර තහවුරු වූ කටුනායක ගොන්තොටුපළ පොලිස් සේවය කළ වරකබල පදිංචිකාරණියගේ සොහොයුරියක්. නිවසේදී ස්වයං නිරෝධායනය සඳහා යොමු කර සිටි ඇය COVID-19 රෝග ලක්ෂණ මතුවීම හේතුවෙන් ඒ පස්වරුවේ රෝහල්ගත කිරීමෙන් අනතුරුව වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු කරගෙන තිබෙනවා. පසුගිය කාලයේ වාර්තා වෙච්ච බහුතරයක් පිරිස අපේ හඳුනන රෝගීන්ගේ ආශ්‍රිත වෙන විදිහට රෝග ලක්ෂණ පහළ වීමට කලින්ම පරීක්ෂා වලින් සොයාගත්තු රෝගීන්. නමුත් එහි අනතුරුදායක පැත්ත තමයි විශේෂයෙන්ම කොළඹ ප්‍රදේශයෙන් සොයාගත්තු රෝගීන් ආශ්‍රිතයින් විශාල ප්‍රමාණයකට මේ රෝගය ආසාදනයේ තියෙන බව සොයාගන්නවා. ඒ වගේම මේ රෝගීන්ගේ තියෙන සමාජ වටපිටාවත් එක්ක ඕන අධික විදිහට ගමන් බිමන් යන තවත් පිරිස් සමග මිශ්‍ර වෙන අය. ඒ නිසා අපි දන්නේ නැහැ හරියටම තව කී දෙනෙක් ආසාදනය වෙලා තියෙනවද කියලා. ඒ නිසා අපි දිගින් දිගට පරීක්ෂණ කරමින් සියලුම රෝගීන් හඳුනා ගැනීම සඳහා පසුගිය මාර්තු 11 වනදා සිට මේ දක්වා මෙරටින් කොවිඩ් ආසාදිතයන් වාර්තා වුණේ මේ අයුරින්. මේ වන විට දිවයිනේ දිස්ත්‍රික්ක 15කින් රෝගීන් වාර්තා වී තිබෙනවා. ඉන් වැඩිම පිරිසක් වාර්තා වන්නේ කොළඹ දිස්ත්‍රික්කයෙන් වන අතර එම සංඛ්‍යාව 76ක්. මේ අතර අංගොඩ ජාතික බෝවන රෝග විද්‍යායතනයෙන් 3 දෙනෙකු සහ නැගෙනහිර කොළඹ මූලික රෝහලෙන් 11 දෙනෙකු ඇතුළු 19 දෙනෙකු සම්පූර්ණයෙන් සුවය ලබා පිටව ගොස් තිබෙනවා. ඒ අනුව මෙරටදී COVID-19 ආසාදනය වී සම්පූර්ණයෙන් සුවය ලැබූ සංඛ්‍යාව 96ක්. මෙරට තුළ ආසාදිතයින් වාර්තා වීමේ අගය 2.76ක් වන අතර ආසාදිතයන් සුව වීමේ අගය 35.83ක් බවද වසංගත රෝග විද්‍යාංශය නිකුත් කළ නවතම වාර්තාවේ දැක්වෙනවා. මේ අතර COVID-19 ආසාදිත බවට සැකපිට හලාවත මහ රෝහලට ඇතුළත් කළ පුද්ගලයෙක් ඒ පස්වරුවේම රෝහලෙන් පලා ගොස් තිබුණා. පසුගියදා නාගලගම් වීදියේ පිරිසක් නිරෝධායනය සඳහා පිටත් කර යවන අවස්ථාවේදී ඔහු එම ස්ථානයෙන්ද පලා ගොස් සැඟව සිටි පුද්ගලයෙකු වන අතර පොලිසිය සහ ප්‍රදේශීය මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් දැඩි පරිශ්‍රමයක් දරා අදාළ පුද්ගලයා මේ වන විට ප්‍රතිකාර සඳහා යලි රෝහල්ගත කර ඇති බව වාර්තාකරු සඳහන් කළා. මේ අතර පසුගියදා හුදකලා කෙරුණු මහනුවර අකුරණ ප්‍රදේශයෙන් පුනානිහි පිහිටි තවත් නිරෝධායන මධ්‍යස්ථානයක් වෙත යොමු කර සිටි පුද්ගලයන් 63 දෙනෙකු අද සිය නිරෝධායන කාලය අවසන් කර ඉන් පිටව ගියා. මේ අතර සැක සහිත ලෙස ජීවිතක්ෂයට පත්ව සිටි රත්මලාන කොතලාවලපුර ප්‍රදේශයේ දුම්රිය දෙපාර්තමේන්තුවේ සේවකයෙකුගේ දේහය කළුබෝවිල ශික්ෂණ රෝහල වෙත බහර කිරීමෙන් පසු ඒ පිළිබඳ අවසන් කටයුතු ජාත්‍යන්තර නිරෝධායන රෙගුලාසි අනුව සිදු කිරීමට කල්කිස්ස මහේස්ත්‍රාත්වරයා නියෝග කර තිබෙනවා. COVID-19 වෛරසය ආසාදනය වෙමින් ගත වූ පැය 24 තුළ පමණක් ලොව පුරා මරණ 6500කට අධික සංඛ්‍යාවක් වාර්තා වුණා. මෙවන විට ලොව රටවල් රැසකින් වාර්තා වුණු සමස්ත ආසාදිතයන් ගණන 23,49,516ක් දක්වා ඉහළ ගොස් ඇති අතර ඇමරිකානු ජනාධිපතිවරයා අනතුරු අඟවන්නේ COVID-19 වෛරසය ව්‍යාප්තිය සම්බන්ධයෙන් චීනය වගකිව යුතු නම් එහි ප්‍රතිඵල භුක්ති විඳීමට ඔවුන් සූදානම් විය යුතු බවයි.
මේ වසරේ ජනවාරි 11 වන දින පළමු කොවිඩ් මරණය චීනෙන් වාර්තා වීමෙන් අනතුරුව ලොව පුරා කොවිඩ් මරණ ලක්ෂ්‍ය සීමාව ඉක්මවා ගියේ මාස 3කට පමණ පසු එනම් පසුගිය අප්‍රේල් මාස 10 වෙනිදායි. කෙසේ වෙතත් සමස්ත ගෝලීය මරණ සංඛ්‍යාව ඊයේ දිනේ වන විට තවත් 60,000කින් ඉහළ යාමට ගත වූයේ දින 8ක් වැනි කෙටි කාලයක් වීම විශේෂත්වයක්. ඇමරිකාවේ ආසාදිතයින් 7,34,000 සීමාව අද පසු කර ගියේ නව ආසාදිතයින් 29,057 වාර්තා වීමත් සමගයි. ගත වූ පැය 24 තුළ නව පුද්ගල මරණ 1,867ක් ඉරටින් වාර්තා වුණා. මිලියන 8.3ක ජනකායකට වාසභූමිය වූ ඇමරිකාවේ නිව්යෝක් ප්‍රාන්තයෙන් පමණක් වාර්තා වන සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 13,000කට අධිකයි. නිව්යෝක් ප්‍රාන්ත පොලිසියේ නිලධාරීන් 4,300 දෙනෙකුටද මේ වන විට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට විදේශ මාධ්‍ය වාර්තා කරනවා. මේ අතර යම් හේකින් COVID-19 වෛරසයේ ව්‍යාප්තිය සඳහා චීනය දැනුවත් වගකිය යුතු නම් එහි ප්‍රතිඵලය භුක්ති විඳීමට චීනය සූදානම් විය යුතු බව ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් දවල මන්දිරයේ පැවති COVID-19 මර්ධන කාර්යසාධක ප්‍රවෘත්ති සාකච්ඡාවේදී අද අනතුරු ඇඟවීමක් කළා. Then there should be consequences. මේ අතර බ්‍රිතාන්‍යයෙන් ගත වූ පැය 24 තුළ කොවිඩ් මරණ 888 වාර්තා වූ අතර එය ඊයේ දිනයට සාපේක්ෂව පුද්ගල මරණ 47ක වර්ධනයක්. බ්‍රිතාන්‍යයෙන් මේ වන විට පූර්ණ සුවය ලබා ඇත්තේ ආසාදිතින් 1,14,217 දෙනෙකු අතරින් පුද්ගලයන් 414 දෙනෙකු පමණක් වීම විශේෂත්වයක්. එළඹෙන 21 වෙනිදාට යෙදී තිබෙන බ්‍රිතාන්‍යයේ දෙවනි එලිසබෙත් මහරජනගේ 94 වැනි ජන්මදිනය වෙනුවෙන් පැවැත්වෙන ආචාර්ය වැඩිමුළු සංදර්ශනය අවලංගු කරන ලෙසට මහරජන ඉල්ලීම් කර තිබෙනවා. එය සැලකෙන්නේ මහරජනගේ 68 වසරක් වන රාජ්‍යත්ව සමයේදී මෙවැනි ඉල්ලීමක් කළ පළමු අවස්ථාව ලෙසයි. ප්‍රංශයෙන් නව මරණ 642ක්, ස්පාඤ්ඤයෙන් නව මරණ 637ක්, ඉතාලියෙන් නව මරණ 482ක් මෙන්ම ජර්මනියෙන් නව පුද්ගල මරණ 186ක් ගත වූ පැය 24 තුළ වාර්තා වුණා. ගත වූ පැය 24 තුළ චීනෙන් වාර්තා වූයේ නව ආසාදිතින් 16 දෙනෙකු පමණයි. අසල්වැසි ඉන්දියාවෙන් වාර්තා වන සමස්ත ආසාදිතින් ගණන 16,635ක් දක්වා ඉහළ ගියේ නව ආසාදිතින් 2013ක් ඊයේ දිනේදී වාර්තා වීමත් සමගයි. මේ වන විට එරට සිදු ඇති සමස්ත මරණ ගණන 521ක්. ලෝක ප්‍රකට සංගීතඥයින් සහ රංගන ශිල්පීන් 100 දෙනෙකුගෙන් සමන්විත වූ One World Together at Home වන අන්තර්ජාල ප්‍රසංගය ඊයේ රාත්‍රියේදී පැය 8ක් විකාශනය කෙරුණා. ඒ COVID-19 වෛරසයේ මැඩලීමට දායකත්වය දක්වන සෞඛ්‍ය කාර්ය මණ්ඩල නිලධාරීන් දිරිගැන්වීම වෙනුවෙන්. අසර්බයිජානයේ මහා මාර්ග විස බීජ හරණයට ලක්වන අයුරුයි මේ. මේ අතර රුසියාවේ උසස් අධ්‍යාපනය හැදෑරීමට ගොස් එරට සිරවී සිටින ශ්‍රී ලාංකික ශිෂ්‍යයින් පිරිසක් හිරු ප්‍රවෘත්ති වෙත මෙලෙස අදහස් පළ කළා. අපි රුසියාවේ මොස්කව් නගරයට ආසන්නයේ රාජ්‍ය වෛද්‍ය විශ්වවිද්‍යාලයේ ඉගෙන ගන්න සිසුන් මෙහි ලංකාවේ සිසුන් 350ක් පමණ දැනට ඉගෙනම ලබනවා. අපි මේ වෙලාවේ අපේ ගරු ජනාධිපතිතුමාගෙනුත් අපේ රජයෙනුත් ඉල්ලා සිටින්නේ අපිව හැකි ඉක්මනින් අපේ මව්බිමට ගෙන්වා ගන්න කටයුතු කරන්න කියලා. පවතින වසංගත තත්ත්වයේ හමුවේ ප්‍රජාතන්ත්‍රවාදීව මැතිවරණයක් පැවැත්වීමේ හැකියාවක් රට තුළ නොමැති බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී අජිත් පී පෙරේරා මහතා පවසනවා. විපක්ෂ නායක කාර්යාලයේදී අද පෙරවරුවේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින් ඔහු මේ බව සඳහන් කළා. ඊයේ වන විට වෛද්‍ය අනිල් ජාසිංහ මැතිතුමා කියනවා එතුමාව උපුටා දක්වා ලංකාදීප පුවත්පතේ සඳහන් කර තිබූ ශීර්ෂ පාඨය වැරදි. අපි පාලනයක් කළා තියෙනවා. හැබැයි තාමත් කොරෝනා අනතුර රටේ තියෙනවා. ඒ වගේම ඊයේ දිනේ රජය ලොක්ඩවුන් කිරීම හා සම්බන්ධව සීමා යම් ප්‍රමාණයකට ඉවත් කිරීම සඳහා වූ පියවර ගත්තා. හැබැයි නිවේදනයේ සඳහන් වෙනවා කිසිම රැස්වීමක් පැවැත්වීම තහනම් කියන කාරණය. එවැනි පසුබිමක් තුළ තමයි අග්‍රාමාත්‍යතුමා කියන්නේ වහාම මැතිවරණය සඳහා දින නියම කරනු. ප්‍රජාතන්ත්‍රවාදීව සාධාරණව නිදහස්ව මැතිවරණයක් පැවැත්වීමට අවශ්‍ය කරන වාතාවරණය කිසිසේත්ම අද මේ මොහොතේ රටේ නැහැ. මේ තත්ත්වයේ තුල මැතිවරණයක් පැවැත්වීමට දින නියම කිරීමට පළ කිරීම රටට ආදරේ කරන කිසි කෙනෙක් කරන දෙයක් නෙමෙයි. ඒ වගේම ශ්‍රී ලංකාව කොරෝනා මර්ධනයේදී ලෝකයේ 9 වෙනි තැනට ඉන්නවා කියලා ප්‍රකාශ කළා. මේ ICMA ඕස්ට්‍රේලියා ආයතනයේ ප්‍රධාන විධායක නිලධාරියා ජනෙක් රත්නතුංග. ඒ වගේම ජාත්‍යන්තර උපදේශක ආචාර්ය නාලක ගොඩහේවා. ඊළඟ කාරණේ තමයි මේ ග්‍රිඩ් කියන ඉන්ඩෙක්ස් එක ආචාර්ය නාලක ගොඩහේවා මැතිතුමා ප්‍රමුඛ ICMA ඕස්ට්‍රේලියාහි නිර්මාණයක්. අද වෙනකම් එම වෙබ් අඩවියේ තියෙන එකම සෞඛ්‍ය හා සම්බන්ධ ලිපිය ශ්‍රී ලංකාව හා සම්බන්ධ ලිපියක් පමණයි. එම ලිපිය සඳහන් කරුණු සත්‍යයි කියලා පදනම් කරගෙන තමයි මෙම
9 වෙනි ස්ථානය අපිට ලබා දීලා තියෙනවා. මිනිස්සු මැරුණත් මොනතරම් වසංගත ඇති වුණත් මැතිවරණයක් සඳහා දින නියම කළ යුතුයි කියලා බල කරන මේ ක්‍රියාදාමයට උල්පන්දම් දෙන්න තමයි මේ ව්‍යාජ වාර්තා හදලා තියෙන්නේ. මැතිවරණයක් කියන්නේ කොරෝනා උවදුර තවදුරටත් රට තුළ ප්‍රචලිත වෙන්න ඉඩකඩ විවර වෙන අවස්ථාවක්. ඉතින් ඇයි අපි මේ වෙලාවේ රටක් විදියට මේ අවදානම ගන්න? ජනතාවගේ සුබසිද්ධිය වෙනුවෙන් අවදානම ගත්තට කමන්නේ. රටේ ආර්ථිකය කඩා වැටෙන්නේ නැතුව ඉස්සරහට අරගෙන යන්න අපි යම් අවදානමක් ගත්තට කමන්නේ. මේ මැතිවරණ වලට බයක් නෙමෙයි. අපිට පේන්නේ මේ වෙලාවේ ටෙස්ට් කරන ඒවා අවම වෙලා තියෙනවා. ඒ ටෙස්ට් කරන ඒවා අවම වෙලා තියෙන වෙන මොකුත් නෙමෙයි. ටෙස්ට් කිරීම තුලින් කොරෝනා රෝගීන් හඳුනා ගැනීම වැඩි වෙන නිසා. ඉතින් මන් දන්නේ මේගොල්ලන්ට ඉලෙක්ෂන් ෆස්ට් ටෙස්ට් සෙකන්ඩ් වෙලා තියෙනවා. අපි කියන්නේ ටෙස්ට් ෆස්ට් ඉලෙක්ෂන් සෙකන්ඩ්. රෑ 8 ඉඳන් පාන්දර 5 වෙනකන් ඇතිරි රීතියේ දාන්න වෛද්‍ය ජාසිංහ මහතා ඇතුළු වෛද්‍ය කණ්ඩායම කොහෙවත් කියලා තියනවද මේ කොරෝනා හැදෙන්නේ රාත්‍රී කාලේ විතරක් කියලා. පාන්දර 5න් පස්සේ කොරෝනා යනවද? ඒතකොට දවල් කාලේ කොරෝනා හැදෙන්නේ නැද්ද? ඉතා පැහැදිලිවම මෙතනදී ඌමනාව තියෙන්නේ ජනතාව බිල්ලට තියලා හරි මැතිවරණයකට යන්න. අපි මැතිවරණ කොමිසමෙන් ඉල්ලීමක් කරන මේ රටේ ජනතාව වෙනුවෙන් හිතලා මැතිවරණයක් තියෙන එක නෙමෙයි ඒකට තියන්න තියෙන එකම විකල්පය පාර්ලිමේන්තුව යලි කැඳවන්න. සමහරවිට තීරණය කරනවා දිස්ත්‍රික් මට්ටමේ. එක පළාත් මට්ටමේ මැතිවරණයේ තියෙන සුදුසුයි කියනවා. මේ ඔබතුමා අනුමත කරනවා. එහෙම ක්‍රමයක් එහෙම නීතියක් අපේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනුව හරි පාර්ලිමේන්තු මැතිවරණ නීතිය අනුව හරි නැහැ. මෙතන ඡන්දේ ඕනේ ජනාධිපතිතුමාට නෙමේ වගේ අපිට පේනවා. ඡන්දේ ඕන වෙලා තියෙන්නේ මහින්ද රාජපක්ෂ මහත්මයා ඇතුළු තුමාගේ කල්ලියට. ඔබ සැමට නිරෝගී සුවයෙන් පිරි සුරක්ෂිත අලුත් අවුරුද්දක් වේවා. මේ මංචි ප්‍රාර්ථනයයි. රටේ ආර්ථිකය යලි ශක්තිමත් කිරීම සඳහා අවශ්‍ය වන ප්‍රතිපත්තිමය තීරණ රැසක් මේ වන විටත් රජය ගෙන ඇති බව සම කැබිනට් ප්‍රකාශක ආචාර්ය බඳුරු ගුණවර්ධන මහතා පවසනවා. රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී ඔහු මේ බව සඳහන් කළා. දැන් හැමදාම මෙහෙම වහගෙන ඉන්න බැරි නිසා රජය හෙට දිනේ සිට වෙනස්කම් රාශියක් අලුතෙන් යෝජනා කරලා තිබෙනවා රට යලි යථා තත්ත්වයට පත් කිරීම සහ ගොඩනැගීම සඳහා ප්‍රතිපත්තිමය වශයෙන් තීරණ ගෙන තිබෙනවා රටින් පිටට ගලාගෙන යන රට සල්ලි ප්‍රමාණය අඩු කරන්න රට තුලට ගලා එන රට සල්ලි ප්‍රමාණය වැඩි කරන්න ඒ තුලින් රුපියල ශක්තිමත්ව පවත්වාගෙන යන්නට විවිධ ක්‍රියාමාර්ග රජය විසින් ආරම්භ තිබෙනවා අවශ්‍ය ආකාරයට වියදම් කරන්න විදේශ විනිමය සම්පත් රටට නැහැ දැවැන්ත අර්බුදයකට මුහුණ දීලා තියෙන විදේශ විනිමය සම්බන්ධයෙන් ඒ නිසා රජයේ සමහර භාණ්ඩ මාස 3ක් යනකම් ආනයනය කිරීම සම්පූර්ණයෙන් තානම් කරලා තියෙනවා. සමහර භාණ්ඩ ආනයනය අධෛර්යමත් කිරීම සඳහා පනවා තිබුණ බදු ප්‍රතිශතය ඊළඟ වල තියෙනවා. රටේ අනිකුත් නිෂ්පාදන අංශ සුමට ලෙස ක්‍රියාත්මක වීම අවශ්‍ය වෙන නිසා මේ රටේ සුළු පරිමාණ කර්මාන්ත, මධ්‍ය පරිමාණ කර්මාන්ත, මහා පරිමාණ කර්මාන්ත වලට අවශ්‍ය සියලු යෙදවුම් ආනයනය කරන්නට ඉඩ දෙන අතර කර්මාන්ත ව්‍යාපාර යනාදී සඳහා අවශ්‍ය යන්ත්‍ර සූත්‍ර ඒ සඳහා අවශ්‍ය අමතර කොටස් නිෂ්පාදන ක්‍රියාවලියට අවශ්‍ය ලබා ගන්නට තවදුරටත් ආනයනය කරන්න පුළුවන්. ඒ නිසා පරිභෝජන භාණ්ඩවල හිඟතාවයක් ඇති වෙන්නේ නැහැ. කර්මාන්ත ව්‍යාපාර පවත්වාගෙන යාමට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය යෙදවුම් යනාදී හිඟයක් ඇති වෙන්නේ නැහැ. කිසියම් පාර්ශවයකට මේ ගැසට් නිවේදනය සම්බන්ධයෙන් යම් කිසි ගැටලුවක් මතුවෙනවා නම් ඒ පිළිබඳ අභියාචනය මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා වෙත ඉදිරිපත් කරන්න පුළුවන්. විදේශ විනිමය රට තුළට ගලා එම වර්ධනය කිරීම සඳහා ශ්‍රී ලංකා මහ බැංකුවේ විශේෂිත ගිණුමක් විවෘත කරලා තියෙනවා. විනිමය පාලන නීති රෙගුලාසි ලිහිල් කරලා තියෙනවා. බදු සියල්ලකින් නිදහස් කරලා තියෙනවා. මාස 6කට වඩා වැඩි කාලයක් ඒ ගිණුමේ රඳවා තිබෙනවා නම් ඒ සඳහා සාමාන්‍යයෙන් ගෙවන බැංකු පොලියට වඩා 102ක වැඩිපුර පොලියක් ශ්‍රී ලංකා මහ බැංකුව විසින් ගිණුම් හිමියට ගෙවනවා. මේ ක්‍රියාපිළිවෙල සාර්ථක වුණොත් අනාගත කාලය තුලදී ඩොලරයට ගෙවන මුදල 185ක් දක්වා අඩු වෙන්නත් ඉඩ තිබෙනවා. COVID-19 පාලනය සඳහා රෝගීන් පරීක්ෂා කිරීමේ සංඛ්‍යාව ඉහළ නැංවීමට කටයුතු කළ යුතු බව එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඔහු සඳහන් කළේ ඒ අනුව දිනකට රෝගීන් පරීක්ෂා කිරීම 3000ක ඉලක්කයක් කරා යා යුතු බවයි. ඉදිරියේදී අපි සිදු කළ යුත්තේ මේ ආකාරයටම මේ රෝගය පාලනය කිරීම සහ දැනට සමාජයේ ගැවසෙන රෝගීන් හැකිතරම් හඳුනා ගැනීමයි. මෙහිදී දකුණු කොරියාව, නිව්සීලන්තය, ජර්මනිය වැනි රටවල් අනුගමනය කරන පියවර පිළිබඳ අවධානය යොමු කිරීම වැදගත් කියා මම හිතනවා. මේ රටවල් කරන්නේ රෝගී පරීක්ෂා කිරීමේ සංඛ්‍යාව හැකිපමණින් ඉහළ නැග්වීමයි. දැනට අපේ රටේ දිනකට සිදු කරන්නේ පරීක්ෂණ 1000කට අඩු සංඛ්‍යාවක්. නමුත් අඩුතරමේ
කරමින් දවසකට පරීක්ෂණ 3000ක් පැවැත්වීමේ ඉලක්කයට අප පැමිණිය යුතුයි. දැනට අපේ රටේ රෝග ව්‍යාප්තිය පාලනය වී තිබුණත් දෙවනි රැල්ලක් මතුවීමේ ඉඩකඩ අපට බැහැර කරන්නට බෑ. දවසකට සිදු කරන පරීක්ෂණ සංඛ්‍යාව 3000ක ඉලක්කය කරා ගෙන යාමට වහාම කටයුතු කළ යුතුයි. එසේ කිරීමෙන් අනතුරුව සමාජ දුරස්කතනය පියවරෙන් පියවර ලිහිල් කරමින් ආර්ථිකය යලි පණ ගැන්වීමට අවශ්‍ය පියවර ගන්නා ලෙස මම රජයෙන් ඉල්ලා සිටිනවා. මේ අතර ඇඳිරි නීතිය ලිහිල් කිරීම සම්බන්ධයෙන් සහ මැතිවරණයක් පැවැත්වීම සම්බන්ධයෙන් විවිධ පාර්ශව අදහස් පළ කළා. පළමුව කොවිඩ් තත්ත්වයෙන් රට දුරලීම සඳහා රජය කටයුතු කරා. මැතිවරණ පැවැත්වීමේ වගකීම තියෙන්නේ මැතිවරණ කොමිෂන් සභාවට. ජනතාව විශ්වාස කරනවා රජය කොවිඩ් මර්ධනය කරලා රට ස්ථාවර කරන්නට කටයුතු කරන ආකාරයටම මැතිවරණ කොමිෂම එයාගේ වගකීම ඉටු කරයි කියලා. මැතිවරණයක් කියන ඒ සිහිනය ආණ්ඩුවට ඕනකම තුමාට ආණ්ඩුව බලාපොරොත්තු වුණාට ඒ මැතිවරණයක් කියන්න සුදුසුම අවස්ථාවක් සුදුසු වෙලාවක් නෙවෙයි කියන එක තමයි අපි මේ වෙලාවේ සඳහන් කරන්නේ. අපි දන්නවා මේ මැතිවරණ කොමිසම තුල දේශපාලන වශයෙන් තීන්දුව ගන්න සමහර සමාජිකයන් ඉන්නවා. පාර්ලිමේන්තුව විසිරුවා හැරියාම ඒ විසිරුවා හැරීමට විරුද්ධව මේ මැතිවරණ කොමිසමේ වෙනත් දේශපාලන පක්ෂයක් න්‍යාය පත්‍රයක් ක්‍රියාත්මක කරන එක සමාජිකයෙක් මැතිවරණයේ පැවැත්වීමට විරුද්ධව ශ්‍රේෂ්ඨ අධිකරණයට පවා ගියපු අවස්ථා අපි දැක්කා. හැබැයි අපිට විශ්වාසයක් තියෙනවා ජනාධිපතිතුමා මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරන්න අවශ්‍ය සියලුම වැඩ කටයුතු නියමිත කාලයේදී සිදු කරයි කියලා. ලෝක සෞඛ්‍ය සංවිධානයේ සහ ලෝකයේ අනිත් බලවතුන් ක්‍රියා කරන විදිය දිහා බලලා අපිට කටයුතු කළ යුතු තිබෙනවා. රජයේ වගකීම හරියාකාර වුන් ඉෂ්ට කරයි. වුන් ඉෂ්ට නොකරොත් එහි වගකීමත් වුන් වෙත පැවරෙනවා. රෝග ලක්ෂණ තියන අය සහ නිරෝධානයේ ලක්වන අය වගකීම් සහිතව හැසිරුණොත් ඉදිරි සති දෙක තුනකින් අපිට මේ රෝගයෙන් මිදීමේ හැකියාව අද මතුවී තිබෙනවා. ඒක අවසන් වුණු ගමන්ම අපිට පුළුවන් වෙනවා පාර්ලිමේන්තු මැතිවරණය පවත්වලා ජනාධිපතිතුමාගේ කකුලෙන් ඇදෙනු පිළුණුණු පාර්ලිමේන්තුව වෙනුවට ජනාධිපතිතුමාට සහාය දෙන පාර්ලිමේන්තුවක් පත් කරගෙන රටේ සංවර්ධනයට අත්‍යවශ්‍ය නීති රීති ටික සම්පාදනය කරගන්න. කොරෝනා මැඩ පවත්වන්නයි රටේ ආර්ථිකයේ තිබිච්ච විදිහටම පවත්වාගෙන යන්නයි ඡන්ද තියන්නේ. ලෝකෙ කිසිම රටක් සමත් වෙලා නැහැ. අපේ රටටත් ඒක කරන්න බෑ. අපි දන්නා තරමින් නම් ලංකාවේ කිසිදු වෛද්‍ය කණ්ඩායම් ආණ්ඩුව මේ ඊයේ ගත්තු ක්‍රියාමාර්ගය අනුමත කරලා නැහැ. රාත්‍රී 8 ඉඳලා පාන්දර 5 වෙනකන් ඇඳිරි නිත් දාලා තියෙනවා. දැන් මේ රැට ඇඳිරි නිත් දැන් මේ රැටද කොරෝනා ව්‍යාප්ත වෙන්නේ. ලංකාවේ ආණ්ඩුව අලුත් සොයාගැනීමක් කරා. අපි යනවා රැට ඇඳිරි නිත් දාලා ඡන්දයක් කරන්න හදන්නේ. මැතිවරණ කොමිසමටත් කොමසාරිස්වරයටත් ආණ්ඩුවටත් අපි අවධානය යොමු කරනවා. අපි මේ මැතිවරණ පවත්වනට සම්පූර්ණ විරුද්ධයි. වසංගත තත්ත්වයේ පාලනය කිරීම තමයි මේ වෙලාවේ ප්‍රමුඛතාවය. දෙවනික ආර්ථිකයේ පණගැන්වීම. මැතිවරණේ තියෙන්නේ මේ ලයිස්තුවේ 3 වෙනි තැන. ජනතාවට උපද්‍රවයක්, ජනතාවට කරදරයක්, ජනතාව අමාරු වෙලා මරණයට පත් වෙන්න හදන මොහොතේ ওই මහජන නියෝජිතකම් ඉල්ලන වුන් ඔක්කොම ගුබ්බෑයන් අස්සර රිංග ගත්තා. මාධ්‍ය ගෙදරට ගෙනලා සමහරට මොන හරි කතාවක් කියන්නේ නැති. Facebook එකේ කතාවක් කියන්නේ නැති. මහ පොළවේ දැක්කත්, බිමේ දැක්කත්. ඒ කට්ටිය තාම ගෙවල් ඇතුළට වෙලා ඉන්නවා. ඒ කට්ටිය එළියට බස්සන්නේ නැතුව කොහොමද අප්පා ඡන්දයක් කරන්නේ? COVID-19 වෛරස ව්‍යාප්තිය සම්බන්ධයෙන් රජය ඉදිරිපත් කරන තොරතුරු සාවද්‍ය බවට Taman කිසිවිටකත් ප්‍රකාශ නොකළ බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී මනෝ ගණේෂන් මහතා පවසනවා. අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වෙමින් ඔහු මේ බව සඳහන් කළා. මම එදා කොරෝනා ආසදිතයෝ ගැන කතා කරනකොට කොරෝනා ආසදිතයෝ 40000ක් ඉන්නවා කියලා කිව්වම නෑ. මම පවසුවේ කොරෝනා ආසදිතයෝ සමග ඍජුව සම්බන්ධතාව පවත්වාගෙන යන ෆස්ට් කන්ටැක්ට් පළවෙනි සම්බන්ධතාව තියපන් අය 40000 ගාණක් මෙරට ඉන්නවා කියලා කිව්වා. ඒ දැනගත්තේ කොහොමද? මාර්ච් මාසේ 24 වෙනිදා අරලිගා මන්දිරයේදී පක්ෂ නායකයාට මම සහභාගී වෙච්ච සමුළු සාකච්ඡා අවස්ථාවේදී අපේ රටේ අමුදාපති ශවෙන්න සිල්ල මැතිතුමා ඒ ෆස්ට් කන්ටැක්ට් සම්බන්ධව අපිට දැනුම් දුන්නා. ෆස්ට් කන්ටැක්ට් කියලා අය ආසදිතයෝ නෙවෙයි. මම එහෙම කිව්වේ නෑ. බොරුවක් විකෘති කරලා කියන්නට තමාර දේශපාලකයෝ සහ එයාගේ එන්ජාය් ඉතින් උත්සාහ කරනවා. පරිචය කරන්නටත් ඕනම උපකරණය ඔන්න චීන රටේ සිට 40000ක් අපිට ලැබෙලා තිනවා. ඒක දාන්න ඕනේ කිව්වේ. සුදුසු නැද්ද ඒක? කෙසේ වෙතත් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී මනෝ ගණේෂන් මහතා සිදු කළ බව කියන ප්‍රකාශයක් සම්බන්ධයෙන් දේශපාලකයන් ඇතුළු සිවිල් සංවිධාන නියෝජිතයින් අදහස් පළ කළා. මනෝ ගණේෂන් කියනවා රජයෙන් කියන මෙම රෝගීන් සංඛ්‍යාව සම්පූර්ණ වැරදි, මීට වැඩි ප්‍රමාණයක් රෝගීන් ඉන්නවා කියලා. ඒ වගේම ප්‍රචාරයක් ගෙනිච්චා ඊට කලින් සරත් පොන්සේකා මහත්මයාත් රාජිත සේනාරත්න මහත්මයාත් බොරුව කියලිවරලා සමාවිල්ලලා ඒකෙන් බේරෙන්න බැලුවා. මනෝ ගණේෂන් අමාත්‍යවරයා මේ කරන ප්‍රකාශය තුලින් මේ රටේ ජනතාව මේ ඇඳිරි නීතිය ඉවත් කරත් පාරට බහින්න බය වෙලා ඉන්නවා. මොකද හේතුව මේ රජයෙන් බොරුවක් කරන දේ. රංජන් රාමනායකට ක්‍රියාත්මක වුණු නීතිය මේ මනෝ ගණේෂන් කියන අමාත්‍යවරයාට වහම ක්‍රියාත්මක වෙන්න ඕනේ. මොකද මේ මනෝ ගණේෂන් කියන්නේ එදා ඉඳන්ම මේ රටේ බෙදුම් වාදය ඇති කරන්න, රට සංවර්ධනය කරා යනකොට ඒව නවත්තන්න කොරෝනා වෛරස් රජයේ මැදිහත් වෙලා ත්‍රිවිධ හමුදාවත් එක්ක සම්පූර්ණ මැඩපව
පවත්වන්න යනකොට මනෝ ගණේෂන් මේක නැවත වතාවක් කකුලෙන් ඇදලා මේක වෙනත් පැත්තකට දාන කොරෝනා සංඛ්‍යාලේඛන බොරුයි කියලා මේ වෙන විට දේශපාලකයෝ 4 දෙනෙක් ප්‍රකාශ කරලා තියෙනවා. සරත් ෆොන්සේකා මැතිතුමා, රාජිත සේනාරත්න මැතිතුමා, අජිත් පී පෙරේරා මැතිතුමා සහ අවසාන වශයෙන් මනෝ ගණේෂන් මැතිතුමා. ලොක්කන්ටත් සොක්කන්ටත් එකම නීතිය ක්‍රියාත්මක විය යුතුයි කියන ස්ථාවරේ අපි ඉන්නවා. කොරෝනා මර්ධනයෙන් පසු හෝ රටේ නීතිය ඔවුන්ට ක්‍රියාත්මක කළ යුතුයි. හරියට අර පිස්සු බල්ලෙක්ව නාවන්න අරගෙන යනකොට දඟලනවා වගේ තමයි මැතිවරණයක් දැන් එයි හෙටේ අනිද්දයි කියලා හිතාගෙන මේ විදිහේ විකාර දොඩවන්න පටන් අරගෙන තියෙනවා. මෙතෙක් රජය ගත්ත සෑම පියවරක් ඉතාම විනිවිදභාවයකින් ගත්තේ. ඒ හින්දා මනෝ ගණේෂ ඇමතිවරයා සම්බන්ධයෙන් නෛතිකව කටයුතු කිරීමත් වැදගත් වෙයි. එහෙම නැති වුණොත් ඔහු මේ ලබා දී පූර්වාදර්ශය තුළ සියලු දෙනා Tamanට හිතන තොරතුරු මත කතා කරන්න ගියොත් දේශපාලනික කෝණයෙන් බලලා ත්‍රිවිධ හමුදාව සහ සෞඛ්‍ය අංශ අරගෙන යන කාර්යභාරයට මහා බාධාවක් ඇති වෙයි. COVID-19 ව්‍යාප්ත වීමත් සමග දැඩි දුෂ්කරතා මැද සරණක් අවැසිව සිටින අපේම ජනතාව වෙනුවෙන් ක්‍රියාත්මක රට වෙනුවෙන් හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතය මේ වන විට ගම්නගර සිසාරා සාර්ථකව ක්‍රියාත්මක වනවා. මේ අතර සහන යාත්‍රා ක්‍රියාන්විතයට සමගාමීව පොදු ස්ථාන විෂබීජහරණය කිරීම ඇතුළු වැඩසටහන් කිහිපයක් අදත් ක්‍රියාත්මක වුණා. රට වෙනුවෙන් හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතය LOLC සමග COVID-19 වෛරසය ව්‍යාප්ත වීමත් සමග දුෂ්කරතා රැසකට මුහුණ පා සිටින අපේම ජනතාවගේ සුව සහනය වෙනුවෙන් ඇරඹි හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතය කොළඹ සහ කළුතර දිස්ත්‍රික්ක ආවරණය කරමින් අද ක්‍රියාත්මක වුණා. පීඩක් අවැසි මිනිසුන් වෙනුවෙන් සරණක් අවැසි මිනිසුන් වෙනුවෙන් හිරු මාධ්‍ය ජාලයේ ගරු සභාපති රේණුසිල්ලා මැතිතුමාගේ සංකල්පයක් පරිදි නිර්මාණය වුණු රට වෙනුවෙන් හිරු සහන යාත්‍රා LOLC සමගින් විශේෂයෙන්ම අද දවසේදීත් තම වැඩ කටයුතු ආරම්භ කරන්න සූදානම්. දෛනික ජන ජීවිතය අඩාල වී ඇති මෙවන් යුගයක මෙවැනි වූ ප්‍රජා සත්කාරයක් දියත් කිරීම ගැන අපේ හෘදයාංගම ස්තුතියත් දේව ආශිර්වාදයත් ප්‍රාර්ථනා කරනවා. හිරු මාධ්‍ය ජාලය මගින් මේ දින ගණනාවක් පුරා සිද්ධ කරගෙන එන මේ සේවය අපි දකින්නේ ලෝකයේ සියලු මාධ්‍ය ජාලයන්ට දෙන ලොකුම පණිවිඩයක් හැටියට සහ ලොකුම ආදර්ශයක් හැටියට. තාම ශ්‍රේෂ්ඨ ක්‍රියාවක් මේ හිරු මාධ්‍ය ජාලයෙන් කරන්නේ. මෙවන් උතුම් සත්කාර දිගින් දිගටම කරගෙන යාමට කාර්ය මණ්ඩලයේ සියලු දෙනාම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. හිරු මේ වෙලාවේ මේ කරන වැඩ කටයුත්ත බොහොම ප්‍රශංසනීයයි. අපි මහා සංඝරත්න විදිහට අගය කරනවා. මේ අතර COVID-19 වෛරසය ආසාදනය වීමේ වැඩි අවධානමක් ඇති වැඩිහිටියන් ඉන් ආරක්ෂා කර ගැනීමේ අරමුණින් හිරු මාධ්‍ය ජාලය ආරම්භ කළ වැඩිහිටි නිවාස විෂබීජහරණය කිරීමේ වැඩසටහන අදත් සිදු වුණා. ඒ අනුව අද විෂබීජහරණය කිරුණේ යක්කල ලීලාවිතාන වැඩිහිටි නිවාසය සහ ව්‍යංගොඩ සුජීව මාපිය සෙවන වැඩිහිටි නිවාසයයි. 077 30 930 අංකය ඇමතීමෙන් අවශ්‍යතාවය ඇති වැඩිහිටි නිවාසයන් වෙත මෙම සේවාව සපයාගත හැකියි. එමෙන්ම හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතයට සමගාමීව හිරු මාධ්‍ය ජාලය ශ්‍රී ලංකා රතුකුරුස සමාජය හා එක්ව ක්‍රියාත්මක කරන පොදු ස්ථාන විෂබීජහරණය කිරීමේ වැඩසටහන් කොළඹ කළුතර සහ පුත්තලම දිස්ත්‍රික්කයන්හි ක්‍රියාත්මක වුණා. ඒ අනුව කොළඹ දිස්ත්‍රික්කය ආවරණය කරමින් අගරදුගුරු නිල නිවස විෂබීජහරණය කෙරුණේ මෙලෙසින්. මේ කාර්ය සිදු කරන්නේ කිහිප දෙනෙක් උදෙසා නොවේයි බොහෝ දෙනෙක්ගේ යහපත උදෙසා. එම නිසා මේ සත්කාරයට සහභාගී වෙන්නා වූ හිරු මාධ්‍ය ජාලයේ කාර්ය මණ්ඩලයේ සෑම දෙනාටත් ශ්‍රී ලංකා රතුකුරුස සමාජයේ කාර්ය මණ්ඩලයේ සැමටත් විශේෂ සූතියක් පුද කරනවා. එමෙන්ම ඔබ මේ සැම කරන්නා වූ සෑම සත්ක්‍රියාවක්ම අපි අගය කරනවා මිනිස්සත්කම තුල. එමෙන්ම බස්නාහිර පළාත් සෞන්දර්ය නිකේතනයේද අද පස්වරුවේ විෂබීජහරණයට ලක් කෙරුණා. යම්කිසි ව්‍යසන තත්වයකට පත් වූ සෑම මොහොතකදීම විස බීජයක් විනාශ කරන්නට හිරු එළිය මහා දැවැන්ත හයියක් වුණා. ඒ වගේම මෙවැනි මොහොතකදී හිරු මාධ්‍ය ජාලය රතුකුරුස සංවිධානයත් සමග එකතු වී මේ කරන සත්කාරය අතිශය ප්‍රශංසනීයයි. ජීවිත අවදානම ඔබ දැතට අරගෙන තමන්ගේ සහෝදර ජනතාව වෙනුවෙන් කරන මේ සේවයට හිරු නාලිකාවටත් රතුකුරුස සංවිධානයටත් මගේ හෘදයාංගම ස්තුතිය. කොළඹ දිස්ත්‍රික්කය ආවරණය කරමින් පරණ යොන් වීදියේද මේ යටතේ විෂබීජහරණයට ලක් කෙරුණා. මීගහතැන්ට සහ තිනියාවල පොලිස් ස්ථානයන් විෂබීජහරණය කෙරුණේ කළුතර දිස්ත්‍රික්කය ආවරණය කරමින්. පුත්තලම දිස්ත්‍රික්කයේ මාදම්පේ සහ ආරච්චි කට්ටු යන පොලිස් ස්ථානයන්ද විෂබීජහරණයට ලක් කෙරුණේ මෙලෙසින්. රට වෙනුවෙන් හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතය LOLC සමග දැන් තවත් දේශීය පුවත් කිහිපයක් සමගින් රට වටා හිරු. රට වටා හිරු
පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාරයට වසරක් සපිරුණද තවමත් නිවැරදි තොරතුරු අනාවරණ වී නොමැති බව මල්වතු පාර්ශවයේ අනුනායක පූජ්‍යනියංගොඩ විජිතසිරි හිමියන් පවසනවා. මේ භයානක පාස්කු ත්‍රස්තවාදී ප්‍රහාරය පිළිබඳව අද දක්වාම පැහැදිලිව තොරතුරු දැනගන්නට පුළුවන් කමක් නැහැ. එය බලවත්ම වේදනාවට කාරණයක්. ලෝකවාසී බෞද්ධ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා පහනක් පත්තු කළා ඒ මියගිය සියලු දෙනාටම ශෝකය පළ කරන්න කටයුතු කරන්නට කියලා. කම්පොල දොළුව හරහා හමාගිය තද සුළඟකින් නිවාස 20කට සහ විදුලි රැහැන් පද්ධතියට හානි සිදු ඇති අතර අවතැන් වූ ජනතාව ප්‍රදේශයේ විහාරස්ථානයක රඳවා තිබෙනවා. මේ අතර පොල්පිටිගම තලාකොළ වැව සියඹලෑව ප්‍රදේශය හරහා හමාගිය තද සුළඟකින් නිවාස 8කට හානි සිදුව තිබෙනවා. කතරගම ප්‍රාදේශීය සභා සභාපතිවරයා පහර දුන් බව පවසමින් ලුණුගම් විහෙර තම්මැන්නාව ප්‍රදේශීය පුද්ගලයෙකු දෙබරවැව රෝහලට ඇතුළත්ව තිබෙනවා. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් කළ විමසීමකදී කතරගම ප්‍රාදේශීය සභා සභාපතිවරයා අදාළ චෝදනාව ප්‍රතික්ෂේප කළා. ඒ සමගින් අපට අපි සමුගන්නවා. හැතක් නැතුව ඇත්ත දැනගන්න තිරේ දිසන පරිදි ඔබගේ ජංගම මුද්‍රකථන ජාලයට අනුව හිරු ප්‍රවෘත්ති SMS සේවාව සක්‍රිය කරගන්න. හමුවෙමු හෙට සවස් 6:55ට. සුබ රාත්‍රියක්.